ආයුබෝවන් AD promo අපේ YouTube නාලිකාවට ඔයාව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් ඔන්න වෙනදා වගේම අලුත්ම අලුත් ජොබ් වේකන්සි රැසක්ම ඔයාට අරගෙන ඇවිල්ලයි තියෙන්නේ. ඉතින් විශේෂයෙන් කියන්න ඕනි මේ වීඩියෝ එකේ ඔයාට අවශ්‍ය වේකන්සි නැත්තම් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් මගින් අපිට කියන්න අමතක කරන්න එපා. එතකොට අපිට පුළුවන් ඔයාට අවශ්‍ය වේකන්සි ඉදිරි වීඩියෝ එකකින් අරගෙන එන්න. ඒ වගේම වෙනද වගේම මතක් කරනවා මේ දීලා තියෙන නම්බර්ස් වලට කෝල් කරාම ඔයාට මුදල් ගෙවන්න කියනවා නම් හරි ජොබ් බැංක් වලින් නම් කතා කරන්නේ කිසිම අවස්ථාවක අසු වෙන්න නම් යන්න එපා. හරි එහෙනම් වැඩි කතා නැතුව පළවෙනි වේකන්සියට යමු. මුලින්ම තියෙන්නේ නුගේගොඩ ජොබ් වේකන්සියක්. නුගේගොඩ නීතිඥ කාර්යාලයකට කටයුතු කරගෙන යාම සඳහා ඒ සඳහා සුදුසුකම් ඇති පරිගණක දැනුම ඇති සේවිකාවක් අවශ්‍යයි කියලා සඳහන් කරලා තියෙනවා. නුගේගොඩ මහරගම අවටින් විශේෂයි කියලා සඳහන් කරලා තියෙනවා. 071 54 22 448. ඊළඟ එක මීගමුව ප්‍රදේශයේ ප්‍රමුඛ පෙළේ සිමෙන්ති සංස්ථා මහවැලි මෙරීන් සහ මහමෙර බෙදා හැරීමේ ආයතනයක් සඳහා පළපුරුදු බර වාහන රියදුරන් අවශ්‍යයි කියලා සඳහන් කරලා තියෙනවා. වළංගු බර වාහන රියදුරු බලපත්‍රයක් ඇති වයස අවුරුදු 25ත් 50ත් අතර අවුරුදු 3ක සේවා පළපුරුද්ද ඇති ඔයාට පුළුවන් මේ ජොබ් එකට ඇප්ලයි කරන්න. සිමෙන්ති ක්ෂේත්‍රයේ පළපුරුද්ද අමතර සුදුසුකමක් විදිහට සැලකනවා. ඉතින් ඔයාට දැනගන්න පුළුවන් විස්තර කෝල් එකක් දීලා 076 62 82 511 077 12 02 539. ඊළඟ එක ලිපිකාරණියක් අවශ්‍ය කියලා සඳහන් කරලා තියෙනවා. භාණ්ඩ බෙදා හැරීමේ ආයතනයකට මීගමුව ශාඛාව සඳහා කටාන මීගමුව කොච්චිකඩේ අවටින් විශේෂයි කියලා සඳහන් කරලා තියෙනවා. 071 611 46 95 076 735 0307. ඊළඟ එක බත්තරමුල්ල කොස්වත්ත පිහිටි රෙස්ටුරන්ට් එකකට කැෂියර් කෙනෙක් අවශ්‍යයි කියලා සඳහන් කරලා තියෙනවා. බත්තරමුල්ල ප්‍රදේශය අවටින් විමසන්න කියලා තමයි සඳහන් කරලා තියෙන්නේ. ඉතින් ඔයා ඒ අවට කෙනෙක් නම් ඔයාට පුළුවන් මේ ජොබ් එකට ඇප්ලයි කරන්න. 07 777 81 297. ඊළඟ එක ඔටෝ කාර්මික වේකන්සියක් තියෙනවා. ස්වයංක්‍රීය යාන්ත්‍ර විද්‍යාව පිළිබඳව ආම මූලික දැනුම ඇති පරිගණක සාක්ෂරතාවය ඇති ඉංග්‍රීසි සාමාන්‍ය දැනුමක් සහ පරිගණක සාක්ෂරතාවයක් තියෙන ඔයාට පුළුවන් මේ ජොබ් එකට ඇප්ලයි කරන්න. අත්දැකීම් අත්හදා බැලීමකින් සමත් වෙන්න කියලා සඳහන් කරලා තියෙනවා. අවින්ද ඔටෝ එන්ටර්ප්‍රයිසස් 154 සේදවත්ත පාර වැල්ලම්පිටිය. ඉතින් ඔයාට පුළුවන් කෝල් එකක් දීලා වැඩි විස්තර දැනගෙන ජොබ් එකට ඇප්ලයි කරන්න. 07 777 32 461 071 96 600 04. ඊළඟ එක දකුණු ලක ප්‍රමුඛ පෙළේ පානීය ජල බෝතල් නිෂ්පාදන ආයතනයක් වන පෙන් වෝටර් ආයතනයේ ගාල්ල සහ මිරිස්ස කර්මාන්ත ශාඛා වෙනසැල් සඳහා කස්ටමර් කෙයා සහ කැෂියර්වරුන් සහ කැෂියර්වරියන් බඳවා ගන්නවා කියලා සඳහන් කරලා තියෙනවා. ඉතින් ඔයාට වැඩි විස්තර දැනගෙන ජොබ් එකට ඇප්ලයි කරන්න පුළුවන්. 071 477 26 61. ඊළඟ එක රාමන් ක්ලීනර්ස් ලොන්ඩ්‍රි කර්මාන්ත ශාලාව සඳහා දිනපතා බෙදා හැරීමේ සහ ලබා ගැනීමේ සේවාවන් සඳහා රියදුරු වේකන්සි තියෙනවා කියලා සඳහන් කරලා තියෙනවා. වස්තු ප්‍රවාහනය කිරීම සඳහා සමාගමේ වාහනය ධාවනය කිරීම, ඉල්ලීම අනුව ලිනන් බෙදා හැරීම, පැටවීම සහ බෑම, රියදුරු ලොග් පොත පවත්වාගෙන යාම සහ බිල්පත් ආකෘති නියමිත නියෝජිතයන් වෙත ඉදිරිපත් කිරීම, රිසිට් පත් එකතු කිරීම, වාහන හොඳ ක්‍රියාකාරී තත්ත්වයේ පවත්වාගෙන යෑම, මේ වගේ දේවල් තමයි ඔයාගේ ජොබ් එකේ ප්‍රධාන වගකීම්. ඉතින් ඔයාට වැඩ කරන්න තියෙන්නේ උදෑසන 8 සිට සවස 7 දක්වා පමණයි. සන්ධ්‍යා 6 දක්වා වැඩ කරන්න ඕන. ඉතින් ඔයාට පුළුවන් කෝල් එකක් දීලා වැඩි විස්තර දැනගන්න. නුගේගොඩ තමයි තියෙන්නේ. 0.777 440 781 0.777 482 047. ඊළඟ එක. පානදුර ප්‍රදේශයේ පිහිටි භාණ්ඩ බෙදා හැරීමේ ඒජන්සියකට ඩිලිවරි යාම සඳහා ලොරි සහයකින් අවශ්‍යයි කියලා සඳහන් කරලා තියෙනවා. ආහාර පාන නවත්තන පහසුකම් නැහැ කියලා සඳහන් කරලා තියෙනවා. 07 7 63 76 100. ඊළඟ එක ගෘහ භාණ්ඩ නිෂ්පාදන සමාගමක් සඳහා කම්කරුවන් බඳවා ගන්නක් සඳහන් කරලා තියෙනවා. බර වැඩ කරන්නේ නැහැ. යන්ත්‍රෝපකරණ වැඩ පමණයි කියලා සඳහන් කරලා තියෙනවා. වයස අවුරුදු 55ට අඩු. ඔයාට පුළුවන් මේ ජොබ් එකට ඇප්ලයි කරන්න. 077 414 21 03 077 96 47 734. ඊළඟ එක පිළියන්දල ගාගිස්ස දෙහිවල අවටීන් කැෂියර්වරියක් සඳහා වේකන්සියක් තියෙනවා. ආයුර්වේද තෙරපි ආයතනයක තමයි වේකන්සිය තියෙන්නේ. 071 22 88 558. හරි, මම අදට අරන් ආ වේකන්සි අවසන්. හෙටත් අලුත් අලුත් ජොබ් වේකන්සි රැසක් අරගෙන එන්නම්. ඒ වගේම මේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම්, ප්‍රයෝජනවත් වුණා කියලා හිතෙනවා නම් ලයික් එකක් දාලා, කමෙන්ට් එකක් දාලා, ෂෙයා කරලා, සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් ඕල් දාලා තියාගන්න. බෙල් අයිකන් ඕල් දාලා තියාගත්තොත් අපි දාන කිසිම වීඩියෝ එකක් ඔයාට මග හැරෙන්නේ නැතුව බලාගෙන ඉීමේ හැකියාවක් ලැබෙනවා. හරි, එහෙනම් වීඩියෝ එක බලපු හැමෝටම ගොඩක් ස්තුතියි. ගිහින් එන්නම්, හැමෝටම සුබ දවසක්..